සුබ දවසක්. ඔයාලා මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ අලුත් topic එකක්. ඒ තමයි Capcut. ඉතින් ඔයා දැනටමත් ඔයාගේ phone එකෙන් Capcut app එක use කරනවා ඇති. Facebook, TikTok වගේම status සඳහා පොඩි වීඩියෝ create කරන්න හොඳම app එකක් විදියට Capcut app එක හඳුන්වන්න පුළුවන්. ඉතින් අද මම කතා කරන්න යන්නේ ඔයාගේ PC එකට එන Capcut software එක ගැන. අද වීඩියෝ එකෙන් Capcut download කරගන්නේ කොහොමද සහ Capcut interface එක ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයාලා තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. වීඩියෝ එකක් upload කරපු ගමන් බලා ගන්න subscribe button එක ළඟ තියෙන bell icon එකත් click කරන්න. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. ඔයා මුලින්ම web browser එකක් open කරගෙන Capcut for PC කියලා type කරන්න. ඊට පස්සෙන search results වලින් මේ උඩින් එන capcut.com page එකට ගිහින් download for free click කරලා download කර ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ download කරගන්න Capcut installer එක right click කරලා run as administrator click කිරීමෙන් ඔයාලට පහසුවෙන් install කර ගැනීමේ හැකියාව තියෙනවා. software එක open කළාට පස්සේ මුලින් මේන interface එක මේ විදියට බලා ගන්න පුළුවන්. හැබැයි මෙතන project area එකේ නම් ඔයාලට මොකුත් බලා ගන්න නැති වෙයි. මොකද මෙතන තියෙන්නේ මම කලින් Capcut use කරලා කරපු projects. ඉතින් මට අදාළ project එකක් උඩ double click කරලා නැවතත් අදාළ වෙනස්කම් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ මෙතන sign in කියන තැනින් TikTok, Facebook හෝ Google වෙතින් Capcut සමග join වීමේ හැකියාව තියෙනවා. මෙතන project තැනින් තමයි අලුත් වීඩියෝ edit එකක් කරන්න යන්නේ. ඉතින් ඊට කලින් මෙතන settings icon එක click කරලා බලමු මොනවද තියෙන්නේ කියලා. මෙතන click කළාම settings වලට අමතරව terms of service, privacy policy වගේ දේවල් ටිකක් තියෙනවා. ඒවා අපිට එච්චර වැදගත් වෙන්නේ නැහැ. වැදගත් වෙන්නේ settings නිසා මම ඒක උඩ click කරනවා. ඉතින් settings click කළාම එන box එක කොටස් 4කට වෙන් කරලා තියෙනවා. මුලින්ම තියෙන project tab එක. ඉතින් මෙතනදී save to කියලා තියෙන්නේ ඔයා create කරන edit එක save කරන තැන මෙතනින් ලබා දෙන්න පුළුවන්. මෙතන පහලින් cache කියලා තියෙනවා. මෙතනින් අපි කරන edit එකට අදාළ cache file save කර ගැනීම software එක විසින් සිදු කරනවා. ඉතින් ඒ cache file ඔයාලගේ edit එක වෙලාවේදී අවශ්‍ය වුණත් පසුව අවශ්‍ය වෙන්නේ නැහැ. එහෙම ඒ විදිහට අපි කරන project වල cache file දිගටම එකතු වුණොත් වෙන්නේ ඔයාගේ storage full වෙන එක. ඉතින් ඔයා දැනටමත් ඉවර කරලා තියෙන project එකක cache file තියාගෙන ඉන්න එක නම් තේරුමක් ඇති වැඩක් නෙවෙයි. ඉතින් අවශ්‍ය නම් මෙතනින් cache සියල්ල delete කිරීමට හෝ auto delete වීමට කාලයක් දෙන්න පුළුවන්. ඊළඟට මම යනවා edit tab එකට. මෙතනින් මෙම කොටසෙන් අපි සාමාන්‍යයෙන් Capcut එකට image එකක් drop කළොත් ඒ අදාළ images කොහොම විය යුතුද කියලා මෙතන සකසන්න පුළුවන්. උදාහරණයකට මෙතන image duration එක normally තියෙන 5 කියලා. අපි මෙතන අගය වෙනස් කළොත් අපි Capcut එකට drop කරන හැම image එකම duration එක අපි යොදන ගානටම තියාගන්නවා. ඉතින් ඒ වගේම ඔයා project එකක් create කරනකොට ඔයාගේ frame size එක කොපමණ අගයකින්ද තියාගන්න ඕනේ කියලා මෙතනින් වෙනස් කිරීමේ හැකියාව තියෙනවා. ඊළඟට මම යනවා performance tab එකට. මෙතනදී ඔයාගේ වීඩියෝ edit එකට අදාළ encode සහ rendering වලට අදාළ settings ටිකක් තියෙන්නේ. ඒ ටික ඒ විදියටම තියාගෙන මම යනවා language tab එකට. මෙතනදී අපිට අවශ්‍ය language එකක් වෙනස් කර ගැනීමේ හැකියාව තියෙනවා. හරි. අන්න ඒ විදියට තමයි එතන settings තියෙන්නේ. ඉතින් අවශ්‍ය ආකාරයට හදාගත්තට පස්සේ මෙතන project click කරලා බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදියට තමයි Capcut interface එක තියෙන්නේ. දැන් එහෙනම් අපි බලමු මේ interface එකේ මොන දේවල්ද තියෙන්නේ කියලා. මෙතන උඩින්ම ඉලක්කම් ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් එතන click කරලා අපේ project එකට අදාළ name එක මේ විදියට type කිරීමේ හැකියාව තියෙනවා. ඊළඟට මෙතන වම් පැත්තට ගියොත් auto save option එක on වෙලා තියෙනවා. ඉතින් මෙතනින් වෙන්නේ මේ Capcut software එක ඔටෝම අපේ project එක ආරක්ෂා කරන එක. මෙතන menu click කළොත් file, edit, layout වගේ දේවල් ටිකක් බලා ගන්න පුළුවන්.
ඒ වගේම මෙතන settings කියලා තියෙනවා. මෙතන තියෙන්නේ කලින් welcome screen එකේ තිබුණ settings ටිකම තමයි. ඉතින් මෙතන ප්‍රධාන වශයෙන් මේ interface එක කොටස් 4කට වෙන් වෙලා තියෙනවා. media panel, player, adjustment panel සහ timeline කියලා. ඒ කොටස් 4 වෙන් වශයෙන් හඳුනා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම මෙතන ක්ලික් කරලා මේ එක් පැනල් මූව් කරගෙන අපිට පහසු ආකාරයට තියාගැනීමේ හැකියාව තියෙනවා. උදාහරණයක් විදිහට මම මෙතන මීඩියා පැනල් එක ගන්නවා. ඉතින් මෙතන මේ පෙන්වන ඩොට් තුන ළඟට මවුස් පොයින්ට් එක අරගෙන ගියොත් රීස්ටෝර්, ෆුල් ස්ක්‍රීන්, මිනිමයිස් කියලා ඔප්ෂන්ස් තුනක් පෙන්වනවා. අවශ්‍ය නම් මෙතන ෆුල් ස්ක්‍රීන් ක්ලික් කරලා ෆුල් ස්ක්‍රීන් දාගන්න. නැවත වින්ඩෝ ක්ලික් කරලා තිබුණු තැනට වින්ඩෝ එක ගැනීමට පුළුවන්. ඒ වගේම මෙතනින් මීඩියා පැනල් එක මිනිමයිස් කරගන්නත් අවශ්‍ය නම් මේ විදිහට පිටතට අරගෙන පැනල් එකේ සයිස් එක වෙනස් කරගන්නත් හැකියාව තියෙනවා. ඒ වගේම මෙතන රීස්ටෝර් ක්ලික් කර පැනල් එක තිබුණු විදිහටම තියාගන්නත් හැකියාව තියෙනවා. ඊළඟට මීඩියා පැනල් එකේ මොනවද තියෙන්නේ කියලා බලමු. මුලින්ම තියෙන import tab එක. එතනින් අපේ කම්පියුටර් එකේ තියෙන ෆයිල් එකක් මෙතන import ක්ලික් කරලා අවශ්‍ය තැනින් ඕපන් කරගන්න හෝ drag and drop කිරීම මගින් ලබා ගන්න පුළුවන්. ඊළඟට මෙතන AI generated කියලා තියෙනවා. ඉතින් මම ඉස්සරහට AI ගැනත් video editing ගැනත් වෙනමම කතා කරනවා. ඊළඟට මෙතන library කියලා තියෙන්නේ මෙතනදී ඔයාලගේ වීඩියෝ එක ලස්සන කරගන්න Capcut එකෙන් දීලා තියෙන පොඩි වීඩියෝ ක්ලිප්ස් ටික. ඒ වගේම මේ වීඩියෝස් මේ විදිහට කැටගරයිස් කරලා තියෙනවා. එහෙම කැටගරයිස් කරලා තියෙන්නේ අපේ පහසුව සඳහා. ඊළඟට මෙතන audio, text, stickers, effects, transitions, filters වගේම adjustment කියලා ටැබ් කිහිපයකුත් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතනදිත් මේ හැම ටැබ් එකක්ම පහලින් කැටගරයිස් කරලා තියෙනවා. ඉතින් මේ විදිහට හැමදේම කැටගරයිස් කරලා තියෙන නිසා අපිට ලේසියෙන් අවශ්‍ය දේවල් හොයාගන්න හැකියාව තියෙනවා. හැබැයි විශේෂම දෙයක් තමයි ඔයා මේ ඔඩියෝ එකේ තියෙන සවුන්ඩ් යූස් කරන්න YouTube එකට නම් කොපිරයිට් වෙන්න තියෙන අවදානම වැඩි. ඒ නිසා ඔයා YouTube එකට CapCut එකෙන් සවුන්ඩ් ගන්නවා නම් අනිවාර්යෙන් සැලකිලිමත් වෙන්න. ඒ වගේම මෙතන ටෙක්ස්ට් ටැබ් එකේ විශේෂ දෙයක් තියෙනවා. ඔයා ඉංග්‍රීසි වලින් වගේ වීඩියෝ එකක් කරනවා නම් මෙතන ඔටෝ කැප්ෂන්ස් ක්ලික් කරලා මෙතන තියෙන ලැන්ග්වේජ් එකකින් සබ්ටයිටල් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි ඒ ගැනත් ඉස්සරහට කතා කරමු. මම දැන් මෙතන ක්ලික් කරලා වීඩියෝ එකක් ඉම්පෝට් කරගන්නවා. ඉතින් මම මේ ගැන සම්පූර්ණව විස්තරාත්මකව ඉස්සරහට කතා කරනවා. දැනට මම පොඩ්ඩක් පැහැදිලි කරන එක විතරයි කරන්නේ. මම මෙතනට දාලා තියෙන්නේ පොඩි වීඩියෝ ක්ලිප් එකක් විතරයි. ඉතින් ඔයාලගේ එඩිට් එකට අවශ්‍ය සියලුම වීඩියෝ ක්ලිප්ස්, ඔඩියෝ ක්ලිප්ස්, ඉමේජස් වගේ දේවල් මෙතනට තමයි දාගන්න ඕනේ. හරි. මම දැන් මේ විදිහට ඩ්‍රැග් කරගෙන ආවි ටයිම්ලයින් එකට දාගන්නවා. ඉතින් අපිට අවශ්‍ය වෙන විදිහට වීඩියෝ ක්ලිප්ස් එකතු කරලා, එඩිට් කරලා, ඉමේජස් ඇඩ් කරලා, ඒ වගේම ඔඩියෝ ක්ලිප්ස් ඇඩ් කරලා අපිට අවශ්‍ය විදිහට පෙළ ගැස්ම සකසගන්නේ මේ ටයිම්ලයින් එක භාවිතා කරලා. මම ටයිම්ලයින් එකට දාගත්ත වීඩියෝ එක මෙතන ප්‍රෝග්‍රෑම් මොනිටර් එකේ බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මට මේ වීඩියෝ ක්ලිප් එක රොටේට් කරන්න, ඔඩියෝ එක කන්ට්‍රෝල් කරන්න වගේම ස්පීඩ් එක වෙනස් කරන්න වගේ පොඩි වෙනස්කම් කරන්න තව පැනල් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් ඒකට කරන්න ඕනේ මෙතන අදාළ ක්ලිප් එක සිලෙක්ට් කරන එක. දැන් ඔයාලට ක්ලිප් එකට අදාළ එඩිටින් පැනල් එක මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මම ඉදිරි වීඩියෝස් වලින් මේ ගැන හැමදේම ඔයාලට කියලා දෙන්නම්. ඔයාලට ස්පීඩ් වැඩ කරගෙන යන්න නම් ෂෝට්කට් ගොඩක් වැදගත් වෙනවා. මෙතන තියෙන ෂෝට්කට් එක ක්ලික් කළොත් මේ software එකට අදාළ ෂෝට්කට් බලා ගැනීමේ හැකියාව තියෙනවා. අවසාන වශයෙන් ඔයාගේ එඩිට් එක ඉවර වෙලා මෙතන එක්ස්පෝර්ට් මගින් එඩිට් එක සේව් කරගන්න පුළුවන්. ඉතින් අද මම කතා කළේ CapCut software එකේ ඉන්ටර්ෆේස් එක ගැන. ඊළඟ වීඩියෝස් වලින් අපි බලමු කොහොමද CapCut වලින් වීඩියෝස් එඩිට් කරන්න කියලා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ආයෙමත් හමු වෙමු.